Hi guys, I think අප මේ එකතු වෙලා ඉන්නේ DBMS question set 4 වෙනි එකේ. ඉතින් question set 4 අපිට කලින් වගේම ER diagram එකක් අඳින්න තියෙනවා. tables වල on details ටික දීලා තියෙනවා. හරි. අපි බලමු මේකේ scenario එක අපි මොකද්ද කරන්න තියෙන්නේ කියලා. මේක දීලා තියෙනවා. You have given the institute to develop the school system of Kagalu Mahavidyalaya. Your part is this software is to create a database. With this software, you can easily manage all student information, all teacher information, class schedules, etc. හරි. දැන් මේකේ කියලා තියෙන විදිහට කෑගල් මහාවිද්‍යාලයේ ස්කූල් සිස්ටම් එක හදන්න අපේ ඉන්ස්ටිටියුට් එකට දීලා තියෙනවලු. ඉතින් අපිට තියෙන database එක හදන part එක කියලා කියනවා. හරි. එතකොට මේකෙදි database name එක විදිහට කෑගල් විද්‍යාලයේ DB කියන එක use කරන්න කියලා තියෙනවා. ඒ වගේම ER diagram එකක් අදින්න කියලා තියෙනවා. ඉතින් මේ වෙලේට අපි ER diagram එක අදින්න නිසා අපි use කරමු MySQL Workbench කියන software එක. මම මේ විදිහට software එක open කරගත්තා. මම connection එකෙන් log වුණා. දැන් අපි අපේ database එක හදන්න වැඩට යමු. ඉතින් අපි කලින් වගේම අපි කරන්නේ file ගියා. file new module කියන එක click කරා. හරි. ඊට පස්සේ අපිට මේ විදිහට එනවා අපේ database එක. මෙතනින් අපි double click කරලා database name එක අපි change කරගමු. කෑගල්ල විද්‍යාලයේ DB කියලා. ඊට පස්සේ අපි database name එක හරි. දැන් අපි ER diagram එක මෙතන double click කරලා add කරගමු. හරි. එතකොට ඔන්න අපේ පළවෙනි වැඩේ හරි. ඊට පස්සේ තියෙනවා create a table to store student information and their guardian information. Follow the instructions below when creating this table. ඉතින් parents ලගේ සහ students ලගේ details set කරගන්න table දෙකක් අපිට හදාගන්න තියෙනවා. අපි මුලින්ම student table එක හදාගෙන ඉමු. දැන් ඔයගොල්ලෝ දන්නවා කොහොමද table එක add කරගන්නේ කියලා. මෙතන table icon එක click කරා. මේක click කරා. අපි table එක විදිහට හදාගන්න පුළුවන්. table name එක දෙනවා student කියලා. ඒකේ columns ටික ගත්තාම පළවෙනි column එකේ තියෙන index number එක මම column එක add කරගන්නවා index number කියලා. data type එක වාචා, length එක 10යි. හරි. අපේ දෙවෙනි column එකේ තියෙන first name කියලා. ඒක ඇවිල්ලා වාචා 45යි. මම නොර්මල් විදිහට තියාගන්නම්. ඊළඟ last name එක තියෙනවා. ඒකත් data type එක වාචා, length එක 45යි. and ඊට පස්සේ gender එක තියෙනවා. gender එක වාචා හැබැයි length එක 10යි. මොකද gender කියන එක අපි ලොකු දෙයක් type කරන්නේ නැහැනේ. characters 10ක් ඇති. ඊට පස්සේ contact number එක තියෙනවා. ඒකත් වාචා characters 10යි. මොකද ලංකාවේ number එකක් ගත්තොත් characters 10යි තියෙන්නේ. not null. ඊට පස්සේ address එක තියෙනවා. address එක කියන්නේ ටිකක් දිග එකක් නිසා ඒකට අපේ length එක 60ක් දීලා තියෙනවා. වාචා 60යි. හරි. මොන්න ওই විදිහට අපි ඔන්න අපේ student table එක හදාගෙන ඉවරයි. ඊට පස්සේ අපි හදාගමු අපේ guardian table එක. table icon එක click කරලා table එක දාගත්තා. මම name එක change කරගත්තා. ඊට පස්සේ ඒකෙත් පළවෙනි column එක ID එක data type එක වාචා length එක 10යි. මම මේක primary එක විදිහට තියාගන්නවා. ඊට පස්සේ first name එක තියෙනවා අපිට. first name එක add කරගත්තා. not null තියාගමු. ඊට පස්සේ තියෙනවා last name එක add කරගත්තා. ඒකත් not null දාගමු අපි. ඊට පස්සේ තියෙන අපේ gender එක අපි gender එකත් add කරගමු මෙහෙම. gender එකේ character limit එක කියන්නේ length එක අපිට තියෙන වාචා 10යි. ඒකත් not null තියාගමු. ඊට පස්සේ contact number එක එකත් මේ විදිහට දාගත්තා. වාචා length එක 10යි not null. හරි. ඔන්න අපේ ඒ table දෙකම හදලා ඉවරයි. හරි. එතකොට question number 2 එකත් ඉවරයි. ඊට පස්සේ තුන්වෙනි question එක අහනවා
Name the relationship between two tables, student and guardian, and that you set up above. Mark it in ER diagram you created. මේ ටේබල් දෙක අතර තියෙන රිලේෂන් එක මොකද්ද? රිලේෂන්ෂිප් එක මොකද්ද කියලා අහනවා. අපිට ER එක ලකුණු කරන්න කියලා කියනවා. දැන් මොකද්ද මේ දෙක අතර තියෙන රිලේෂන්ෂිප් එක? අපි ගත්තොත් එහෙම සාමාන්‍ය කොහොමද තියෙන්නේ? එක ස්ටුඩන්ට් කෙනෙක්ට ගාඩියන්ස්ලා ඉන්න පුළුවන් එක්කෙනයිනේ. මා අපේ දැන් බාරකරු විදියට එක්කෙනයිනේ ඉන්නේ. අම්මා හරි තාත්තා හරි කවුරු ඉන්නවා. එතකොට එක බාරකරුවෙක්ට ස්ටුඩන්ට්ලා කීපයක් ඉන්න පුළුවන් නේද? ඒ කියන්නේ හිතන්නකෝ එකම අම්මට ළමයි 3 දෙනෙක් ඉන්නවා. එතකොට එක ගාඩියන් කෙනෙක්ට ස්ටුඩන්ට්ස්ලා කීප දෙනෙක් ඉන්න පුළුවන්. අපි ගමු දැන් අන්න ඒ වගේ නේ. දැන් තේරෙනවද? එතකොට මෙතන තියෙන one to many relationship එක. එක්කෙනෙක්ට මෙතන ගොඩක් ඉන්න පුළුවන්. එතකොට one to many relationship එක මෙතනින් අපි relationship එක select කරගත්තා. ඊට පස්සේ ඉස්සෙල්ලා many පැත්ත තමයි අපි click කරන්නේ. many to one to many relationship එක මෙන්න මේ විදිහට ඒ දෙක අතර එක add කරගත්තා. හරි. ඊට පස්සේ කියනවා a teacher teach several subjects and one subject teach several teachers. Create a teacher and subject table using the appropriate relationship. Follow the instruction below to create table. Create an ER diagram. එතකොට මේකේ තව ටේබල් දෙකක් අපිට ඇඩ් කරන්න තියෙනවා. ටීචර් සහ සබ්ජෙක්ට් කියලා. අපි මුලින්ම අපි හදාගමු ටීචර් ටේබල් එක. මේ විදිහට ටේබල් එක දාගත්තා. ටේබල් නේම් එක අපි ටීචර් කියලා දාගමු. ඊට පස්සේ පළවෙනි කොලම් එකේ තියෙනවා ටීචර් රෙජිස්ටර් නම්බර් එක. මේ විදිහට ටීචර් රෙජිස්ටර් නම්බර් කියලා දාගත්තා. data type එක වාචා, length එක හරි. ඊට පස්සේ ඊළඟ ටේබල් එකේ first name කියලා කොලම් නේම් එක දාගත්තා. length එක 45යි. ඊට පස්සේ තියෙනවා last name එකත් මේ විදිහට ගත්තා. length එක 45යි not null. ඊට පස්සේ gender එක තියෙනවා. කලින් වගේම gender එක දාගත්තා. gender length එක වාචා data type එක වාචා length එක 10යි not null. ඊට පස්සේ තියෙනවා contact number එක. contact number එක දාගත්තා. length එක 10යි not null. ඊට පස්සේ email එක එකත් මේ විදිහට දාගන්නවා. length එක 50යි. ඔන්න අපි teacher table එකත් හදාගෙන ඉවරයි. හරි දැන් student table එක තියෙනවා, guardian table එක තියෙනවා, teacher table එක තියෙනවා. අපිට ඊළඟට හදාගන්න තියෙනවා subject table එක. හරි. අපි අලුතින් table එක add කරගමු මෙහෙම. table name එක මම දෙනවා subject කියලා. ඊට පස්සේ පළවෙනි column එකේ තියෙන subject ID එක. subject ID එක ඒක ඇවිත් වාචා 10යි. ඊට පස්සේ දෙවෙනි එකේ තියෙනවා subject name එක. හරි. subject name එක වාචා 45 not null. හරි. ඔන්න ඔය විදිහට අපි tables ටික හදාගෙන ඉවරයි. හරි. දැන් ඔන්න මේ වැඩේ හරි. ඊට පස්සේ අපිට කියනවා මොකද්ද මේකෙදි using the appropriate relationship. අපි මේ දෙක අතර වඩාත්ම සුදුසු relationship එක add කරගන්න ඕන. දැන් මේකෙදි කියලා තියෙනවා a teacher teach several subjects. එක teacher කෙනෙක් subject කීපයක් උගන්වනවා. and one subject teach several teachers. එක subject එකක් උගන්වන්නත් teachersලා ගොඩක් ඉන්නවා. ඒතකොට මේ දෙක අතර තියෙන මොන relationship එකද? many to many relationship එක. ඒතකොට මෙතනින් many to many කියන එක select කරගන්නවා. many to many relationship එක මෙන්න මේ විදිහට අපිට add කරගන්න පුළුවන්. එතකොට අපි මෙන්න මේ විදිහට many to many relationship එක මේ දෙක අතර හදා ගන්නවා. හරි. එතකොට ඊට පස්සේ අපිට ගන්න පුළුවන් දැන් මේ අපිට මේ විතර මේ question set එකේ questions ටික ඉවරයි. දැන් අපි මේකේ database එක හදා ගන්න වැඩේට යන්න. අපි මේක finalize කරගමු. එතකොට එක student කෙනෙක් subject කීපයක් ඉගෙන ගන්නවානේ. එක student කෙනෙක් subject කීපයක් ඉගෙන ගන්නවා. එක subject එකකට students ලා ගොඩක් ඉන්නවා. ආයෙත් මේ දෙක අතර තියෙන මොන relationship එකක්ද? many to many relationship එකක් තමයි තියෙන්නේ. එක ස්ටුඩන්ට් කෙනෙක් සබ්ජෙක්ට් කීපයක් ඉගෙන ගන්නවා. එක සබ්ජෙක්ට් එකකට ස්ටුඩන්ට්ස්ලා කීප දෙනෙක් ඉන්නවා. මෙන්න මේ විදිහට අපිට ඒ දෙක අතරත් many to many relationship එකක්
ඇඩ් කරගන්න පුළුවන්. හරි. දැන් ඔන්න අපේ ටේබල්ස් ටික හදාගෙන ඉවරයි. ටේබල්ස් වලට අදාළ රිලේෂන්ෂිප් ටිකත් අපි ඇඩ් කරගෙන ඉවරයි. හරි. එහෙනම් දැන් අපි ER diagram එක ඇඳලා ඉවරයි. අපි කෙලින්ම දැන් මේකෙන් database එක හදමු. අපි කරන්නේ මොකද? database කියන එක ක්ලික් කරා. forward engineer කියන එක දුන්නා. මේ දේවල් දැන් change කරන්න ඕගොල්ලෝ නැහැ කියලා දන්නවා. අපිට කෙලින්ම තියෙන්නේ next දුන්නා. ඔන්න අපේ database එක create වෙලා තියෙනවා. දැන් මෙතෙන්ද අපි ගිහිල්ලා අපි refresh කරලා බැලුවොත් එහෙම ඔයගොල්ලන්ට පේනවා කෑගල විද්‍යාල DB කියලා අපේ database එක මෙතන හැදිලා තියෙනවා. හරි. එහෙනම් අපි question set 5 එකෙන් ඊළඟට හම්බෙමු.